හයි හයි යාළුවනේ, ඉතින් කොහොමද ඔයාලට? ඔන්න ඉතින් ඔයාලා හැමෝම පිළිගන්නවා අපේ කුමාර් ගේමින් YouTube channel එකට. ඉතින් යාළුවනේ ගොඩ කාලෙකින් තමයි ඉතින් අද ෆුල් වීඩියෝ එකක් දාන්න ඉතින් බලාපොරොත්තු වුණේ. මට පහුගිය දවස්වල වීඩියෝ කිහිපයක්ම දාගන්න බැරි වුණා. ඒට සමාව වෙන්න ඕනේ. ඒත් ඉතින් අපි අමතක කරේ නෑ ඉතින් ඔයාලව. අපි අද සුපිරිම සුපිරි වීඩියෝ එකක් ගෙනාවේ ඉතින් මොකද දන්නවද ඉතින් මේ බදුල්ලේ චාරිකාවයි. වීඩියෝ එකට යන්න කලින් අපි මතක් කරනවා අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරන්න, bell icon එක all දාලා තියාගන්න, කමෙන්ට් පාර ෂෙයා පාරක් දාලා ගැම්මක් අල්ලමු යාළුවනේ. හරි ඉතින් වැඩි කතා නැතුව යමු අපේ වීඩියෝ එකට. ඉතින් යාළුවනේ අද යන්නේ ඉතින් මොනරාගල ඉඳලා බදුල්ලේ. බදුල්ලේ යනකොට මාර වංගු ටිකක් සෙට් වෙන ඉතින් දන්නවනේ. ඒ වංගු නම් කමක් නෑ. වංගු මදිවට අර බස් වාහන යනවා එනවා වැඩි. වංගු ළඟ කපනකොට මෙහින් බස් එක ඇවිල්ලා ඉතින් කුඩු වෙන තව ටිකකින් නූලකින් බේරුණොත් තමයි ඉතින්. ඔන්න ඉතින් මෙතනින් යනකොට සුපිරි වෙල්යාය සෙට් වුණා ඉතින් බදුල්ලට යන විට එච්චර වෙල්යාය සෙට් වෙන්නේ නෑ ඉතින්. මොකද කඳුකර ප්‍රදේශනේ. ඉතින් නවත්තලා බැලුවා ඉතින් සුපිරියක් තමයි අම්මට සිරි වාහන සෙට් එකක් නවත්තලා ඉතින් කරන්න දෙයක් නෑ. අනේ කෙහෙල් මෙන්න කෙහෙල් පුදුම කෙසෙල් ගොඩන්නේ තියෙන්නේ. අම්බෝ කෙසෙල් ගෙඩිය කන්නේ පාරේ යන්නේ ඇයි වැටි වැටි එන්නේ. ඕ පට්ට ලස්සනයි ඈ මාර ලස්සන බැක්ග්‍රවුන්ඩ් එකක් තියෙන ඉතින් ගැම්මක් තමයි සුපිරියක් තමයි ඉතින්. ඔන්න ඉතින් අපේ බස් එක තියෙන ලස්සන කොහොමද ලස්සන බස් එක ගැම්මටම ඈ සුපිරියට හදලා තියෙන ඉතින් ක්වොලිටි එකට වැඩක් ක්වොලිටි වැඩක් නෑ ඉතින් කොමාගේම YouTube channel තමයි ඉතින් සුපිරියක් තමයි ඉතින් මා තොරණ වගේ තොරණ රජෙක් වගේ. හායි හායි බේබි. හරි ඉතින් අපි වැඩි කතා නැතුව යන් ඉතින් අපේ බදුල්ල චාරිකාව වෙත. ඉතින් ගැම්මටම යනවා. ස්ටාර්ට් කරා. ගියර් එක දැම්මා. ඔන්න ඉතින් ටික ටික වංගු වෙනවා ඉතින් බලහන්කෝ අම්මට සිරි මේතනින් පල්ලට වැටුණොත් ඉතින් පල්ලක් නෑ ඉතින්. පල්ලක් නෑ කියන්නේ හොම්බ කඩ නහලු වෙලා චක බ්ලාස්ට් වෙලා චුරු වෙලා වන වෙලා යනවා ඉතින්. කරන්න දෙයක් නෑ ඉතින් යාළුවනේ. හරි ඉතින් අපේ දක්ෂතාවය මත අපි යන්. ඔව් වෙනද වගේම ඇඩ් එක ඉතින් ප්ලේ වෙන ඉතින් ගණන් ගන්න දෙයක් නෑ. ඇඩ් එක ඉවරයි. ඌ බලන්නකෝ පාතාලය යන පල්ලෙහා වැටුණොත් ඉතින් ආයේ මරේ මරු තමයි ඉතින්. හොම්බ කට නහලු වෙලා බොම්බ මොටයි වෙලා යනවා. බොම්බ මොටයි ගන්නත් මේ වෙලාවේ හිතියක් නැතුව ඉන්නේ. බොම්බ මොටයිවත් ගන්න. හරි ඔන්න ඉතින් යනවා වංගු ටික නමනවා ඉතින් කැම්මට. ඔව් හෝ මේ හරි ඉතින් වාහන වැඩි නෑ. ඔව් ගියනකොටම එනවා නරක ටික. මෙතන සුපිරි පොට් එකක් ඉතින් අපි ඉතින් වැද වැඩිය මේක එන්ජොයි කරන්නේ නෑ. මොකද අපි වංගු ටිකත් එක්ක තමයි ඉස්සරහට යන්නේ. ඔයාලට මේ පිළිබඳව ගොඩක් හොඳ සුපිරි වීඩියෝ එකක් ඕන නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ගැම්මටම ආයෙ මතක් කරනවා අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරන්න. බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. කමෙන්ට් පාරක් ෂෙයා පාරක් දාලා ගැම්මක් අල්ලමු. ඔන්න ඉතින් මෙතනින් අපි වංගු නමනවා. මැප් එකේ තියෙන විදිහට මෙහෙම තමයි යන්න තියෙන්නේ. හරි අම්මට සිරි මෙතනින් වැටුණොත් ඉතින් සෝයි තමයි අර. අම්මෝ ශකබුන් තමයි ඉතින් යාළුවනේ. ඉතින් වැටුණොත් ඉතින් හොම්බ කටත් ඉතින් නෑ. හොම්බ කටත් තියාගෙන කෑලිත් නැති වෙනවා. කෙලින්ම වන වෙලාම යනවා ඉතින්. ඕ මෙන්න පස්සර. මේ පස්සර වංගු ටිකක් තියෙනවා සුපිරි වංගු ටිකක් ඈ. ආයි එසේ මෙසේ වංගුත් නෙමෙයි තියෙන්නේ ආයි වංගු ආයි. ඉතින් මට නම් අදාළ නෑ කොච්චර වංගු තිබ්බම මම වංගු කෙලින් කරගෙන යන්නේ. ඔන්න ඉතින් යාළුවනේ පස්සරට ආවා ඉතින්. පස්සර. අම්මෝ පස්සර නිකන් කොළඹ වගේ නේ අම්මට දෙවි. යකෝ මේවනේ බං පුංචි කොළඹද? තට්ටු 56ක් විතර තියෙනවා. පස්සර ස්ටෑන්ඩ් එක. ස්ටෑන්ඩ් එක නවත්තනවද? නෑ නෑ යයි යයි යයි. ඔය ස්ටෑන්ඩ් ඕනේ නෑ. අම්මට සිරි. යකෝ අදින්නේ නෑ බස් එක පිටිපස්ස එක තල්ලු දානවා. යමන් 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 යමන්. චියර් එක දානවා. චියර් එක දැම්මා. දාපන් දෙකට තුනට දාන්. චියර් දාන්, චියර් එක දාන්. යනවා යනවා යනවා. ඔන්න ඉතින් යමන් යමන් යමන්. හරි ඉතින් අපි කොහොම හරි ඉතින් ඉස්සරහටම යනවා. ඉතින් කිසිම බාධාවක් වෙන්නේ නෑ. ඉතින් යාළුවනේ මේ ඔයාලට කියන්න දෙයක් තියෙනවා. අපි මේ වීඩියෝ එකේ ප්‍රධානම අරමුණ වන්නේ මේ හරියකින් යනකොට හොල්මන් පාලමක් තියෙනවා. ඒ හොල්මන් දිය ඇල්ලක්. මොකද කිව්වොත් එතන අමුතුම දෙයක් තමයි තියෙන්නේ. මොකද දන්නවද? එකපාර දිය ඇල්ල කඩාගෙන වැටෙනවා. කෙලින්ම තාර පාර යටින් යනවා. කොහොම යනවද දන්නේ නෑ. ඒක බලන්න යන්න. අම්මට සී කොහොමද මේ බස් එකේ ෂූටින් එක? ඉතින් කැමරා අයිකන් එකක් දාලා ඉතින් අපි වීඩියෝ පාරක් දානවා. ඉතින් යාළුවනේ අපේ YouTube channel එකේ මේ වගේම වීඩියෝස් තියෙනවා. ඉතින් බලන්න ෂෝට්ස් වීඩියෝ තමයි ගොඩක් තියෙන්නේ. කමක් නෑ. ඔව් අම්මට සී තව ටිකක්. මොකෝ මොකෝ කරන්න තමයි වෙන්නේ. ඉතින් හරි කමක් නෑ. අපි ඉස්සරහට යන් යාළුවනේ. ඕ මේ තමයි ගාඩන් එකක් තියෙනවා. සුපිරි ගාඩන් එකක් ඈ. යන් යන් ඉතින් ගාඩන් එක තියෙනවා. ඕ ගාඩන් කියන්නේ මේක තේ ෆැක්ටරියක් දුර මචං. අය නෑ නවත්තලා බලමු ඉතින් ගැම්මටම. වාව් සුපිරි මේ විව් එකක් තියෙන්නේ බලහන්කො මචං. අම්මට සිරි. යකෝ මේවනේ බං විව් කියන්නේ. දවසක එමුද ඉතින් යාළුවනේ අපි ට්‍රැවල් පාරක් දාන්න. අද ඉතින් අපි යන්නේ අර හොල්මන් ගඟ බලන්නනේ. ඒක ඉතින් ඒ නිසා අපි අපේ ප්‍රධාන මෙහෙයුමට තමයි ඉතින් යන්නේ. අද ඉතින් ඔය උඩින් පල්ලෙන් යනවා. ඉතින් ඔයාලට මේ චාරිකාවේ තවත් වැඩිදුර ආතල් එකක් එක්ක සුපිරිම වීඩියෝ එකක් ඕන නම් ඉතින් කමෙන්ට් එකක් දාන්න මට මේ වගේ වීඩියෝ එකක් බදු පාර සුපිරි ආතල් වීඩියෝ එකක් ඕන කියලා. ඉතින් අනිවාර්යෙන්ම දෙනවා ඉතින් යාළුවනේ. මොකද ඉතින් අපේ යාළුවන්ට මම ගොඩාක්ම ආදරෙන් සලකනවා. අපේ එක්ක දිගටම රැඳී සිටින අම්මට තව ටිකකින් යනවා. ඉස්සරහා කෑල්ල ගලවගෙන යනවා. අපි කතා කරේ මොකද්ද? ඔව් අපි කතා කරේ අපි එක්ක රැඳී සිටින යාළුවන්ට ගොඩක් ආදරේ. ඉතින් ඒ ආදරේ හැමදාම තියෙනවා කියලා මං හිතනවා. මට සිරි තව ටිකකින් ඉවරයි. නූලෙන් දැම්මේ ඈ. දක්ෂතාවය තියෙනවා, දක්ෂතාවය. ඉතින් යාළුවනේ ඉතින් අපි ආයි ගමනේ යනවා. කොහොමද ඉතින් නාය ගියොත් මල කෙළිය බස් එකත් යට වෙනවා. හෙන කඳු උඩ තියෙන්නේ ඈ. යකෝ මාර ඩේන්ජරස් ඈ. යනවා නම් මෙන්න පාරවල්. හොඳට ඩ්‍රයිව් ඕන ජගතෙක් ඉන්නවා නම් එවಲ್ಲ. හැබැයි මට නම් එච්චර දෙයක් නෙවෙයි ඉතින් මේ පාරවල් කියන දේවල්. මං වංගු කෙලින් කරන යන්නේ ඉතින් දන්නවනේ කුමාගේ වැඩේ ඉතින්. කුමාගේ. අන්න ඉතින් යාළුවනේ මෙන්න මෙතන තමයි තියෙන්නේ අර හොල්මන් මේක. මේ බලන්න. 1 2 2 අර බලන්න. පාර යටින් යන්නේ අර. පාර යටින් තමයි වතුර යන්නේ හොල්මන් දිය ඇල්ල. මෙතන ඉතින් වැටුණ ඉතින් අපිත් අතුරුදහන්ම තමයි පාරෙන් කොහෙට යනවද දන්නේ නෑ ඉතින්. පාරෙන් එහා පැත්තට යන්නෙත් නැහැ. ඔයාලට මෙතෙන්ද මං විශේෂ දැනුවත් කිරීමක් කරන්න ඉතින් මේ හොල්මන් දිය ඇල්ල පිළිබඳව වැඩිදුර ඔයාලට වීඩියෝ එකක් ඕන නම් අනිවාර්යෙන් කමෙන්ට් දාන්න. ඒකටත් මං සුපිරි වීඩියෝ එකක් ගැන ඉතින් ආතල් එක්කම ඉතින් දන්නවනේ කුමාර් වීඩියෝ ඉතින් ආතල් කෝටිය ඉතින් ඈ ගේනවම තමයි ඉතින්. අම්මට සෙඩ් එක මොකද්ද සෙඩ් එක උන්නේ බං මේ පැත්තෙන් පාරක් තියෙන්නේ. යන් අම්මට සිරි වහලා. මං හිතන්නේ ඊළඟ අප්ඩේට් එකකින් හරි මේක එන්න පුළුවන්. ඉතින් ඒ සුපිරියක් තමයි. ඉතින් අපි අප්ඩේට් එක බලන් ඉන්නවා. අපි DC Games ලා ඉතින් ගැම්මක් අල්ලනවා. ඉතින් සුපිරියක් තමයි. ඉතින් ශ්‍රී ලංකාවේ වෙන කොල්ලෝ කෙල්ලන්ට ඉතින් බස් පිස්සන්ට විශේෂයෙන්ම සුපිරි ගේම් එකක් තමයි ඉතින් අපට හදලා දීලා තියෙන්නේ. ඉතින් බස් පිස්සෝ ඉන්නවා නම් එන්න ගේම් එක ගහලා බලන්න. ආස හිතේ ඉතින් ඩ්‍රයිවිං සිමුලේටර් ශ්‍රී ලංකා මේ ගේම් එකේ නම ඉතින් දන්නේ නැති කට්ටියට තමයි මේ කියන්නේ, දන්න කට්ටිය හොඳයි ගොඩක් ඉන්නවා. ඔන්න ඉතින් අපි ආවා.. මුතියංගනේ විහාරයට. මට දැම්මා නේද? කෙළිය ඉවරයි මූණ බ්ලාස්ට් නෑ. දන්නවනේ. ලංගම් බස් ඉතින් යන්නේ කාගෙන ඉතින්. ට්‍රැෆික් මහත්තයා ඉන්න ඌට ගානක් නෑ. ඌ වෙනම ලෝකෙක ට්‍රැක් ලෝකෙක ඉන්නේ හරිද? ඔව් අතන හිටියනේ ට්‍රැෆික් කාරයෙක්. ඌ වෙනම ලෝකෙක. අපිට දාලා නෑ ඉතින් අපි යන් මුතියංගනේ චෛත්‍යය වන්දනාමාන කරන්න. ඉතින් ඔන්න ලස්සන හදලා දෙනවා පට්ට ලස්සනයි ඈ. බැක්ග්‍රවුන්ඩ් එක නම් සුපිරියටම දීලා තියෙනවා ඉතින් වාව් එක්සලන්ට්. ඔන්න ඉතින් ආවා අපි බහලා බලමු ඉතින් කොහොමද තත්ත්වය කියලා. වාව් අපේ බස් එක තියෙනවා ඉතින් ඉස්සරහට යන් අපි. මං හිතන්නේ මෙතනින් යන්න වෙන්නේ නෑ මොකද තාම මේක හදලා නැතුව ඇති. අපි ඊළඟ අප්ඩේට් වලදී අපට මේ පිළිබඳව තවත් ඉස්සරහට යාගන්න පුළුවන් වෙයි. අපේ ගේම් කට්ටිය හදලා දෙයි. එතකන් අපි ඉවසා දරා සිටිමු. එතකන් අපි වට ඈත ඉඳලා බලා සිටිමු වන්දනාමාන කරමු. හරි ඉතින් යාළුවනේ ඔන්න ඉතින් අපි යන්නයි හදන්නේ ඉතින්. ඔන්න රිවර්ස් පාරක් ගහන්න දන්නේ රිවර්ස් නම් කුමා තමයි ඉතින් රිවර්ස්. කුමාගේ රිවර්ස් ඉතින් රිවර්ස්ම තමයි ඉතින්. ශකබොම්ම තමයි ඉතින්. මම මට සිත එක්කන් රිවර්ස් එක තව ටිකකින් තොරණත් එක්ක ගලවන් යනවා. බම්පර් එක ඉවරයිද මන් දන්නේ. ඔලන්නේ නෑ ගැව්වා. අම්මට සිරි පාර පැන කොහෙට බං ගියේ? අර බලපන් මැජික් එක ඌ බස් එක අස්සෙන් ගියා. කොහොම ගියත් දන්නේ නෑ. හරි ඉතින් ඔන්න ඉතින් අපි යනවා කොහොමත් අපි බදුල්ලට තමයි ආවේ. අපේ බලේ භයානක වංගු ටිකත් පහු කරගෙන හොල්මන් දිය ඇල්ල පහු කරගෙන ඉතින් අපි බදුල්ලට ආවා. ඉතින් කොහොමද ඉතින් යාළුවනේ අම්මට සිරි දැන් මං කවුද යකෝ කායි මාරු වෙන්නේ? මෝඩ යකෙක්. අනේ මං දන්නේ නෑ මේ වගේ කට්ටියත් එක්ක ඩ්‍රයිවිං කරන්න බෑ. ඔන්න ඉතින් ආයි යනවා. යකෝ බදුල්ල සුපිරියටම හදලා තියෙනවා ඉතින්. ආයේ කියන්න දෙයක් නෑ බදුල්ල ඉතින් ආයේ කොළඹ වගේම තමයි. තට්ටු 56 ගොඩනැගිලි වගේ තියෙන්නේ ඉතින්. මේ ආයේ මෙතනටම ට්‍රක පනිනවනේ ඉතින්. අවුලක් නෑ ඉතින්. ආයෙ යනවා ඉතින්. ඉතින් යාළුවනේ කොහොමද අද අපේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කමෙන්ට් එකක් ෂෙයා පාරක් දාමු. අපි ඉස්සරහට තව සුපිරි වීඩියෝ කියනවා ඉතින්. වැඩ අස්සේ තමයි ඉතින් අපි වීඩියෝස් ඉතින් කරන්නේ. ඉතින් වීඩියෝ දානකොට අපිට ප්‍රමාද වෙනවා. ඒකට සමාව වෙනවා. එහෙත් ඔයාලා වෙනුවෙන් අපි අනිවාර්යෙන් රැඳී සිටිනවා. එතෙක් මෙතෙක් රැඳී සිටි ඔබ සැමට බොහොම ස්තුතියි. ඉස්සරහටත් අපිත් එක්ක රැඳී සිටින්න යාළුවනේ. අපේ වීඩියෝස් බලන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. මොනවද ඕනේ කියලා දාන්න. තව ඔයාලට මේ මැප් වල යන්න ඕන තැන් තියෙනවා නම් දැනුවත් කරන්න. අපි පිළිබඳව වීඩියෝ කියනවා ඉතින්. ඔන්න ඉතින් අද අපි වීඩියෝ එක අවසන් කරන්න යන්නේ ඉතින්. බොහොම ස්තුතියි ඔයාලා හැමෝටම..